hello guys කොහොමද? ඉතින් අපිට අද නම් මහා කම්මැලි හීතල දවසක්. ඉතින් ඉස්සෙල්ලම ද ජානලිප් channel එකට ඔයගොල්ලන් ආදරෙන් පිළිගන්නවා. අද 2024 පළවෙනි මාසේ 10 වෙනිදා දැන් වෙලාව 12:56යි. ඉතින් ඉස්සෙල්ලම කියන්නම් මම ඉන්නේ කැරකට් වල ඒ කියන්නේ කැනඩාවේ නිව් බ්‍රන්ස්වික් ප්‍රොවින්ස් එකේ කැරකට් කියන සිටි එකේ මේ තියෙන්නේ කැරකට් මෙන්න මෙතන තමයි කැරකට් තියෙන්නේ. ඉතින් අද අපිට ස්ටෝම් එකක් තියෙන දවසක්. ඉතින් අපිට අද අපේ කම්පැනීගේ ශිප්ස් 3ක් යනවා. ඒ කියන්නේ උදේ 8 ඉඳන් හවස 4 වෙනකන්, 4 ඉඳන් පාන්දර 12 වෙනකන්, පාන්දර 12 ඉඳන් ආයි උදේ 8 වෙනකන්. එතකොට ඒ කියන්නේ 24 hours කම්පැනි එක ඔන් එකේ තියෙන්නේ. නමුත් අද මේ ස්ටෝම් එකේ හින්දා අපේ ඩේ ෂිෆ්ට් එක කැන්සල්. මේ වීක් එකේ මට තියෙන්නේ ඊවිනින් ෂිෆ්ට් එක. ඉතින් දැන් වෙලාව 12:57යි. මම 4ට වැඩට යන්න ඕනේ. නමුත් මම හිතනවා අපිට වැඩ නැති වෙයි කියලා. Facebook එකත් ඔන් කරන් තියෙන්නේ. මොකද අපිට Facebook එකට මෙසේජ් එකක් දානවා කම්පැනි පේජ් එකට 4 ෂිෆ්ට් එක තියෙනවද නැද්ද කියලා. ඉතින් අපි බලමු අද අපිට තියෙන වෙදර් කන්ඩිෂන් එක. මෙතන අපිට warnings දෙකක් තියෙනවා. මෙතන තියෙනවා snow to continue for at least 2 hours. ඉතින් අපි full බලමු රිවිව් එකක් රිවිව් එකක් කියන්නේ මොනවද ෆෝකාස්ට් එක කොහොමද කියලා අද දවසේ තියෙන්නේ. ඉතින් ongoing storm surge එක තාම තියෙනවා. warning එකක් අපිට warning දෙකක් තියෙනවා. එකක් snow warning එකක්, අනිත් එක තමයි එතන warnings දෙකයි. එකක් winter storm එක, අනිත් එක storm surge එක. ඉතින් conditions මෙහෙමයි. එළියේ ස්නෝ කරනවා දැන්ට. මේ තියෙන්නේ මෙන්න මේ ඒරියා එකේ තමයි මම ඉන්නේ. මේ තියෙන්නේ කැරකට් සිටි එක. මේ කැරකට් බස් කැරකට් ඒ පැත්ත. ඉතින් මේක අපිට විතරක් නෙමෙයි මුළු ලොකු ඒරියා එකකට මේ පේනවානේ. මේ ඇවිල්ලා මේ කිබෙක් පැත්ත එමෙම ගියාම මුළු ප්‍රොවින්සස් ගොඩකට මේ කිබෙක් අර මම පිස්සල පෙන්නේ ඒක තමයි අපිට හවුවෙන කිබෙක් බෝඩ් එක. මේ තියෙන ප්‍රොවින්ස් එක මේ තද පාටින් තියෙන ප්‍රොවින්ස් එක වෙන එක. ඉතින් මේ කිබෙක් මොන්ට්‍රියල් පැත්තට නම් අඩුයි. ඊට පස්සේ ආයේ මේ ටොරොන්ටෝ ඒ පැත්තට තියෙනවා. ටොරොන්ටෝ කිව්වට yes බලමු. ටොරොන්ටෝ කොට දැන් මේක US පැත්තේ තියෙන මේ තියෙන US බෝඩ් එක. මේ නයගරා ෆෝල්ස්. නිව්යෝක් සිටි එකට මම හිතන්නේ ගොඩක් දරුණුවට වැඩ යනවා. මෙතන ඒක නම් දැන් දවස් ගානක් තිස්සේ යනවා. ඔහොම තමයි වෙන්නේ. ඉතින් මේක තව පැය දෙකක් ස්නෝ කරනවා කියලා තියෙනවා. weather alerts දෙකක් තියලා තියෙනවා. අපි බලමු අපිට මෙතන තියෙනවා අද දීලා තියෙනවා අපිට recommendations ටිකක්. අපි එකක් බලමු. අපිට umbrella එකක් must කරලා තියෙනවා එළියට යනවා නම්. මේක health and safety activities. I think outdoors very poor. UV index එක low. Drive in safety very poor. Clothing heavy coats use කරන්න කියලා තියෙනවා. Heat stroke එක safe. Wind chill එක caution. ඉතින් මේව තමයි අද අපේ weather එක. ඉතින් අතරම ගෙනනම් මම Facebook ගිහලා පෙන්නන මේ තියෙන NB power. මේකෙන් තමයි NB වල power එක ඒ කියන්නේ අපේ electricity
ඒ පැත්ත ඔක්කොම කවර් වෙන්නේ. මේක ළඟදී Facebook page එකක් තියෙනවා මේ own logical emergency ඉන්නවා. අපිට දැන් දවස්කට දෙකකට වෙලා ඉඳන් ඉතින් මේක one day ago post එකක් මේගොල්ලෝ weather warning එකක් දීලා තිබුණා Wednesday අද Wednesday ඉතින් පටන් ගනී කියලා up to 25 cm snow එකක් rain freezing rain large waves ඉතින් මේක ඒගොල්ලෝ දිගටම මම හිතන්නේ post කළා මේ තියෙන Wednesday මේක 2 days ago එහෙම මේගොල්ලොත් ඉතින් ඒක දාලා තියෙනවා අපිට එකට තමයි කියනවා කිව්වේ අපිට අද වැඩ තියනවාද කියලා මම හිතන විදියට නැහැ බොහෝ දුරට නැහැ ඉතින් මේ වගේ weather condition එකක් තමයි තියෙන්නේ පොඩක් එළිය බලමු මට හදිසියෙම පොඩ්ඩක් බඩු වගේක් ගන්න ඕනේ මොකද sometimes maybe not sure නමුත් power cut එකක් හරි මොන හරි වුණොත් එහෙම අපිට බෑකප් එකට මොනවා හරි කන්න බොන්නක් තියෙන්න ඕනේ. ඉතින් ලොකු දෙයක් නෙමෙයි. පොඩි දෙයක් හරි පොඩ්ඩක් පට ගාලා මෙතන කඩේට ගිහිල්ලා ගේන්න ඕනේ කියලා හිතන මොකද මම ඊයේ රෑ පාන්දර 12ට තමයි shift එක ඉවරනේ. ඉවරලා ආවේ. ඉතින් අපි ඩබල් එකේ පොඩ්ඩක් එළිය රවුමක් දාමු පට ගාලා සහ එළිය කන්ඩිෂන් එක වෙන්නත් තමයි මට ඇත්තටම ලොකු මුමනාව තියෙන්නේ. මොන හරි ඉතින් ගෙනල්ලා තියාගත්තාම තවත් easy මොන හරි නිකමට හරි කියන්නේ power cut එකක් ගියොත් හරි මොන හරි වුණොත් backup එකක් තියෙන්න ඕන හින්දා. ඉතින් අපි පටගාලා එළියේ රවුමක් දාලා සෙට් වෙමු. මේ ගාන තියෙනවා හිම. අද අපිට storm warning එකක් දීලා තියෙන්නේ. ඉතින් පාර මොකුත් පේන්නේ නැහැ නේ. මේ යන්නේ පාරේ හොඳේ. මේක තමයි අපේ ගෙවල් ඉස්සරහා තියෙන පාර. මේ දැන් පාරේ ඇවිදින ගමන් එන්නේ. පොඩි වොක් එකක් දාන්න කියලා හිතුණා. මේකට තමයි යන්න ඕනේ මේ බිල්ඩින් එකට. අපිට මේ රෝඩ් යනවා නම් ඒ පාරෙන් යනවා නම් මේ ඉස්සරහන් ගිහලා මේ ඩොලරාම් එක වටෙන් එන්න ඕනේ. නමුත් අපිට මෙතන පොඩි ෂෝට් කට් එකක් තියෙනවා. මේක නම් ගමන ඇති. එතනින් යන්න පුළුවන්. මේකේ වාහනත් ගිහිල්ලා තියෙනවා මම හිතන්නේ. නම්බර 1 අපි නම් දැන් මේ පාරවල් මේ තියෙන දේවල් ටික දන්නවා. පරිස්සමෙන් ස්නෝ කරන වෙලාවට ඇවිදින්න ඕනේ. මොකද පාරවල් තියෙන්න පුළුවන්.
දැම්මා නම් දන්නවනේ ඊට පස්සේ වැටෙන්න පුළුවන්. පාගන්නවත් වෙන්නේ නැහැ මේ වගේ ටයිම් එකකට. ඉතින් ඇහිලා යනවා. ඉතින් මේකට තමයි ආවේ. IG එකට. මොනවාරි මේ පේනනේ පිටිපස්සේ නම්බර් ප්ලේට් එකක් පේන්නේ නැහැ. ඒ තරම් හිම. IG එකට ආවා. බලමු මම මොනවද ගන්න කියලා. මම ගමු මෆින් සෙට් එකක්. මොකද නිකමට හරියම ස්ටෝම් එක ටිකක් දාන්න ඕනොත් එහෙම ගන්න හරි පුළුවන්. මේ ටෝටියල්ස් පැකට් එකක් ගන්නවා. මේක 5.49. කියන්න සතුටුයි. ස්ටෝම් වෝනින් එකක් දීලා තියෙන්නේ. පාන් රාක්ක හිස් මෙන්න මේ ටික තමයි තියෙන්නේ. පේනවනේ මුළු පාන් රාක්ක ටිකම හිස්. මම ගන්නවා මේ සෙසමි බන් එකක්. තලයට දාලා තියෙන බන්න. මේක මේ බලා ගන්න පුළුවන් මේවා ඔක්කොම ගත්තු මේ පැක් කරපු දවස තියෙනවා. එක්ස්පයර් ඩේට්ස් තියෙනවා. මේ ඇවිල්ලා මේ oven එකෙන් බාපු වෙලාව 3:05. ඉතින් මේකක් ගන්න මේක නම් අඩු කරලාත් දාලා තියෙනවා. 3.99 එක 7.50ක් අඩු කරලා තියෙනවා. ඒකට 3.49. ඉතින් මේ ටික තමයි ගත්තේ. $16 බඩු තියෙනවා. දැන් පොඩ්ඩකට ෆෝන් එක කට් කරන්න වෙනවා. මොකද මම මේක ඇත්තටම මේ ඉංග්‍රීසි වලට වැටිලා නැහැ. ෆ්‍රෙන්ච් වල යන්නේ දැන්. පේනවනේ. මම ඉංග්‍රීසි තියෙද්දි ඒක ෆ්‍රෙන්ච් වලට දැම්මා. සෝරි. යන්නේ බෑග්ස්. ඕනෙදි කියලා මෙතන පේපර් බෑග්ස් තියෙනවා. ඕනනම් පේපර් බෑග්ස් ගන්න පුළුවන්. ඒ බෑග්ස් ඕනෙදි කියලා නේ. ඉතින් බෑග්ස් ඕනේ නැහැ මම ගාව. බෑග්ස් තියෙනවා. ඊටසේ මේ සින් නම්බර් එක තියෙනවාද කියලා මම ගාව ගත්තා. ඒක මම ෆෝන් එකට දාලා තියෙන්නේ. ඇප් එක. ඉතින් අපි දැනට නෝදෙමු. ඊටසේ අපිට තෝරන්න පුළුවන් ඩෙබිට්ද ක්‍රෙඩිට්ද මොනවාද කියලා. දැන් ටැප් උනේ. මම තව ටිකක් මෙයා කෑ ගහනවා තියෙන බරු ටික ගන්න කියලා. දැන් කියන්නේ බරු ටික ගන්න කියලා. අපිට දාන්න සෙට් එක. මේ තියෙන ඇකේඩියන් ෆ්ලෑග් එක. ඉතින් අපි යමු.
සාමාන්‍යයෙන් කන්නාඩි දාන එක්කෙනෙක්. නමුත් අද කන්නාඩි දෙක දාගෙන ආවේ නෑ මේ. මේක දාපම මට ටිකක් කන්නාඩි දෙක පාවිච්චි කරද්දී හරි අමාරුයි. නමුත් දැන් ඉතින් මුරටමයි මේ හිමපාර වදින්නේ. එතකොට හරි අමාරුයි. මේකට අයිඩියල් මේක තමයි සේෆ්ටි ග්ලාස් දෙකක් වගේ. එතකොට හොඳට ෆිට වෙනවානේ. මේ මූණට. ඉතින් අපේ ගෙවල් පාර කොහොම සුදුයි තනි සුදුයි. මම වීඩියෝ එක අනිත් පැත්ත දානවා. ඉතින් අපිට වෝනින් දීලා තියෙන දවසක්. මෙහි ඉතින් සාමාන්‍යයෙන් early preparation තියනවා ගොඩක්. අපේ ලංකාවේ සාමාන්‍යයෙන් ඉන්නේ හැමදේම වුණාට පස්සේනේ රෙඩි වෙන්නේ එකට. මෙහෙ එවන දැක්කනේ පාන් වල උනත් ඒ කියන්නේ මෙහෙ කරන්ට් බේස් තමයි ඔක්කොම ඉලෙක්ට්‍රිසිටි බේස් වෙලා තියෙන්නේ. කරන්ට් ගියොත් එහෙම ඔක්කොම බඩු. මාර උලකක් තියෙනවා. ඉතින් ඒකට හරි අමාරුයි සමහරවල් ඕක් එකක් දාන්න. මම ඇත්තටම වාහනේ එන්න තිබ්බා. නමුත් පොඩ්ඩක් ස්ටෝම් එකක් තමයි පොඩි ඕක් එකක් දාලා නැහැ. ඒකින් දාවේ මහ දුරක් නැති හින්දා. ඒ කියන්නේ අපිට එදින IG එක මේ අවුරුද්ද පැත්තේ තියෙන පළවෙනි ගහට යහම පැත්ත අපේ ගෙදර. ඉතින් කොහොම තමයි පොඩි බඩු ටිකක් ගත්තා. හදිසියකට කන්න ඕනොත් කියලා. ඉතින් දැන් ගෙදර යනවා. ඉතින් දෙජාන් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරලා තියාගන්න. පරිස්සමින් ඉන්න. සතුටින් ඉන්න. Bye.